Cinematographer is an interpreter. They take a vision and translate it into the language of film. The language they speak is aesthetic, but the stories they tell are visceral. Cinematographers direct our gaze where the story demands, and our imaginations pursue where their visual roadmap leads us. අද සිනටොක්ස් තුළින් අපි ඔබ වෙත අරන් ගෙන යන්නේ ලොව හොඳම සිනමා කැමරාකරණයට හිමි සම්මාන ලබාගත් චිත්‍රපට. එහෙම නැත්නම් The Academy Awards හි The Best Cinematography Awards දිනපු එදා මෙදා තුර චිත්‍රපට සියල්ල. ඒ වගේ මතක් කරන්න ඕනේ අද අපි ලිස්ට් එක ටිකක් දිගයි. මොකද අපි දන්නවා 1936 ඉඳලා 1966 වෙනකන් කාල පරිච්ඡේදය තුර ලොව කළු සුදු සහ වර්ණමය වශයෙන් චිත්‍රපට නිර්මාණය වෙමින් සහ අත්හදා බැලීම් කරමින් තිබුණ අවධියක් නිසා ඔස්කා එහෙම නැත්නම් The Academy Awards ලොව හොඳම සිනමා කැමරාකරණයට හිමි සම්මාන දෙක බැගින් චිත්‍රපට දෙකකට එක වසරකදී ලබා දීලා තිබෙනවා. ඒ කියන්නේ කළු සුදු චිත්‍රපටයකට සහ වර්ණ චිත්‍රපටයකට යන ආදී වශයෙන්. එහෙනම් බලන්න මේ ලොව හොඳම සිනමා කැමරාකරණයට හිමි සම්මාන දිනාගත් එහෙම නැත්නම් The Best Cinematography Awards දිනපු එදා මෙදා තුර චිත්‍රපට සියල්ල. And the Oscar goes to